ආයුබෝවන් කියලා පිළිගන්නවා ටෙක්ලා සහ බ්ලැක් YouTube නාලිකාවට සියලුම දෙනාව. අද මම ගෙනාවේ මයික් අන්බොක්සිං වීඩියෝ එකක්. ඇත්තටම මේක මයික් එකක් නෙමෙයි මයික් දෙකක්. රයිට් අපේ channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. අපි බලමු මයික් එක කොහොමද කියලා. රයිට් මම දැන් මේක මේ විදිහට බලව ගන්නවා. මෙන්න මේ වගේ තමයි මේකේ අවුට්ලුක් එක තියෙන්නේ. මෙන්න මේ වගේ බොක්ස් එකක තමයි මේක එන්නේ. ඇත්තටම මෙන්න මේ විදිහට මම පෙන්නන්න පේනවද දන්නේ නැහැ. මේ විදිහට wireless lavalier microphone. wireless කියලා මෙතන මේක තියෙනවා. live show interview vlog short videos. ඊට පස්සේ මේ පැත්තේ තියෙනවා wireless lavalier microphone කියලා ඒකේ විස්තර ටිකක්. මේ පැත්තේ පිටිපස්සේ back side එකේ තියෙනවා plug and play 20 meters 20 meters වලට යනකම් මේකේ coverage එක තියෙනවා කියලා කියනවා. ඊට අමතරව noise එක ගැන කියලා තියෙනවා. clear highly sensitive එහෙම කියලා තියෙනවා. මොනවම තමයි තියෙන්නේ. right මම දැන් මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ මෙන්න මේ earbuds මගේ මෙන්න මේ earbuds එක ආධාරයෙන් තමයි මම මේක රෙකෝඩ් කරන්නේ. මම පෙන්නන්නම් ඊට පස්සේ මේක මේ අතරතුර මයික් එක මේ කනෙක්ට් කළා ඒකේ වොයිස් එක කොහොමද කියලා ඊට පස්සේ අපිට පැහැදිලිව බලා ගන්න පුළුවන් කොහොමද වෙනස කියලා. right මම මේක අන්බොක්ස් කරලා බලමු මොකද්ද මේකේ තියෙන්නේ කියලා. right අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම තමයි මේකේ පැකිං එක තියෙන්නේ. මේක මොකක්ද මේකේ තියෙනවා මයික් එකේ කවර් අර බීට් කවර් ටැප්ස් දෙකක් තියෙනවා මෙන්න මේ වගේ. දෙකක් තියෙනවා මයික් දෙකක් තියෙන නිසා මේ වගේ ටැප්ස් දෙකක් තියෙනවා. මේක මම මේ වගේ පැත්තකින් තියා ගන්නවා. ඊට අමතරව මේ මොකක්ද මේක USB port එකට support කරන මේ වගේ USB connector එකක් තියෙනවා. ඊට අමතරව මෙතන type C port එකක් පෙන්වන්න කරනවා. මේක USB. ඒ කියන්නේ මේක මේ මයික් එක connect කරන්න මොකක් හරි device එකකට මේ අපිට USB supportive device එකකට connect කරන්න නම් මේක ආධාරයෙන් පුළුවන්. මම මෙන්න මෙතනට මේ විදිහට connect කරලා මේක මේ විදිහට connect කරලා මේව කරන්න තියෙන්නේ. ඒකට තමයි මේක තියෙන්නේ. හරි. අපි ඒකත් පැත්තකින් තියාගන්නකෝ. මෙන්න මේ විදිහට mic දෙකක් තියෙනවා මේකේ. මම එකක් ගන්නකෝ. මෙන්න මේ විදිහට තමයි මේකේ mic එක තියෙන්නේ. මේ විදිහට මෙන්න මේ පේන විදිහ ආකාරයේ mic දෙකක් තියෙනවා. මෙන්න mic දෙක. මේ විදිහට. ඊට අමතරව මේක තමයි මේකේ වැදගත්ම පාර්ට් එක. ඒ කියන්නේ කනෙක්ටර් එක. මේකට තව නමක් කියනවත් දන්නේ නැහැ. මම මේකට කනෙක්ටර් එක කියලා කියන්න මේන් ඩිවයිස් එක. මේක තමයි මේකේ තියෙනවා port 3ක්. මේක jack එක, මේක type C එක, මේක iPhone connector එක. ඒ කියන්නේ මේක හරහා තමයි මේ mic ඔක්කොම connect වෙන්නේ. මේක තියෙන්නේ මෙන්න මේ වගේ මෙතනට වගේ මෙන්න මේ වගේ තැනකට මේක right මේ විදිහට මේ විදිහට මේක කරගන්න පුළුවන් මේ mic එක mic in කියලා මේ විදිහට බලමු කොහොමද එතන සවුන්ඩ් එකත් එතනත් පුළුවන්. මේක පවර් ඔන් කරගන්න ඕනේ මේ විදිහට. මේ වගේ තියෙන බ්ලින්ක් වෙන්නේ බ්ලූ කලර් ලයිට් එකක් මේ බ්ලින්ක් වෙන්නේ මේ විදිහට ඒක කනෙක්ට් කරලා ඊට පස්සේ right මේ තියෙන මේක ඒක සෑහෙන මේ මයික් එක මම ඔන්න මෙහෙම තියෙන්නේ සවුන්ඩ් එක පැහැදිලිද මම මේ මගේ රෙකෝඩින් ඩිවයිස්
right දැන් මේ noise එක නැතුණා මගේ මේ රෙකෝඩ් කරන ඩිවයිස් එකට කනෙක්ට් කරන්න නැතුව මේ මගේ PC එකට කනෙක්ට් කරලා තමයි ඔය විදියට මේ වෙන්නේ ඒ ඔය වගේ සද්දයක් එන්නේ මේක මේකත් එක්ක කනෙක්ට් කරලා තියෙන නිසා මේ ළඟ මේ වගේ තියෙන නිසා අපි බලමු පොඩ්ඩක් මේකේ ඒක සවුන්ඩ් එකක් ඒ noise එකක් ඒක ගණන් ගන්න අපි බලමු පොඩ්ඩක් ඇත්තටම කිසිම දෙයක් කරන්න නැහැ මේක මේ ඩිවයිස් එක මෙතනට ප්ලග් කරලා ඒකේ පවර් එක ඔන් කරලා මයික් එකේ මෙතන මේකේ කවරේජ් එක වැඩි ඒකයි right ඒකත් එක බෑ මොකද මේක මගේ මේ රෙකෝඩින් ඩිවයිස් එකට මම කනෙක්ට් කරලා පෙන්නන්න මේක ඇත්තටම සෑහෙන කවරේජ් එකකට තියෙනවා මීටර් 20ක් කියන්නේ ඉතින් ගොඩක් දුරනේ මේන් ඩිවයිස් එකත් එක්ක ඒ කියන්නේ මේ මේන් ඩිවයිස් එකට මේ මයික් දෙකම සපෝට් කරන්න මේ කනෙක්ට් කරන්න පුළුවන් එතකොට ඔය vlogs කරන කට්ටියන්ට ඉන්ටර්විව්ස් කරන කට්ටියන්ට ක්ලාස් කරන කට්ටියන්ට දැන් ක්ලාස් එක ටියුෂන් කරන කෙනෙක් නම් තමන්ගේ මයික් එක මෙතන මේව කරගෙන අනිත් මයික් එකට ඔය මේවා යවන්න පුළුවන් ඒ වගේ මේක සෑහෙන හොඳ මේ මයික් එකක් කියලා මම හිතනවා මම දැන් මමත් තාම ටෙස්ට් කරන ගමන් ඉන්නේ දැන් ඔයාලට මේ මයික් එකෙන් වගේම ඕකෙන් බලමු මම ඊළඟ රෙකෝඩ් එක කරන්නේ මේ මයික් එකේ රයිට් එහෙනම් අපි බලමු ඒක කොහොමද කියලා හරි දැන් ඔයාලට අදහසක් ගන්න පුළුවන් මගේ ඉස්සල්ලා වොයිස් එකයි මේ දැන් මයික් එක තියෙන වොයිස් එකයි මොකද ඒ දෙක අතර තියෙන වෙනස මොකක්ද කියලා ඔයාලට හොඳට වැටහෙනවා ඇති මම ඉස්සල්ලා කතා කරපු එක කතා කරේ මගේ මෙන්න මේ ඉයර්බඩ්ස් එක ආධාරයෙන් තමයි ඉස්සල්ලා කතා කරේ දැන් මේ මයික් එකේ වොයිස් එක මම පැහැදිලිව චේන්ජ් වෙන හැටි පෙන්නුවා ඔයාලට ඒ කියන්නේ මේ මැදදී මම මේ මයික් එක මාරු කරා නමුත් පොඩි අකරතැබ්බයක් නිසා මට මේක මගදී නැවතුණා මම දැන් පැහැදිලි කරන්නම් මොකද්ද මේ මයික් එකක තියෙන වැදගත්කම කියලා මම ඇත්තටම මේ වීඩියෝ කරන්න පටන් ගත්ත දවස්වල මට මයික් එකක් තිබුණේ නැහැ මම මෙන්න මේක මේ ඉයර්බඩ් එක මෙන්න මේක ආධාරයෙන් තමයි මම මේ ඇත්තටම මේ වීඩියෝ කරේ හැබැයි ලොකු අකරතැබ්බි වලට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා මොකද මේක පොඩක් ගොඩාක් එක්ස්පෙන්සිව් එකක් නෙමෙයි මේක සාමාන්‍ය ගන්න එකක් මේක ටච් වුණ ගමන් වීඩියෝ එක පෝස්ට් වෙනවා ඔය වගේ ඊට අමතරව දැන් අපි ඔඩියෝ එක කරාට පස්සේ අපිට ඔයාලා දන්නවා මේක මේ එඩිට් කරන්න ඕන එඩිට් කරනකොට ඔය Audacity ඔය නැත්තම් CapCut එකේ එඩිට් එකෙන් තමයි අපිට එඩිට් කරන්න තියෙන්නේ එතකොට ගොඩාක් දැන් අපිට ඔය වීඩියෝ එක අතරතුර අපිට ගාලා අර එන්නේ ඒවා එතකොට ඒවා සම්පූර්ණයෙන්ම මේවා කරන්න ඕන ඊට අමතරව එළියේ ශබ්ද අපි කතා කරන අපිට ස්ටුඩියෝ නෑනේ අපි කතා කරන්නේ අපි වීඩියෝ ෂූට් කරන්නේ මේ ගේක කාමරයක් ඇතුළේනේ ඒතකොට විවිධාකාර ශබ්ද එන්න පුළුවන් ශබ්ද එනවා එළියේ කුරුල්ලෝ කෑ ගහනවා ඒවා නමුත් ඔයාලට දැන් පැහැදෙනවා ඉස්සල්ලා මම මේ ෆෑන් එකක් දාලා තියෙනවා ඔන්න බලන්න ෆෑන් එකත් ඕෆ් කරනවා මම දැන් කොහොමද ගොඩක් වෙනසක් තියෙනවා නේද ඒක තමයි මේ මයික් එකක තියෙන මේ වැදගත්කම දැන් මම පැහැදිලි කරන්නම් මේක ඉස්සෙල්ලා මම කරාට මේ වීඩියෝ එක අතරතුරදී මේ නැවතුණු නිසා මම මේකේ තියෙන ඉතුරු පාර්ට්ස් ටික මොනවද කියලා මම පැහැදිලි කරලා දෙන්නම් මේකට එනවා මෙන්න මේ වගේ අර টොප් කවර දෙකක් මෙන්න මේ වගේ කවර දෙකක් එනවා ඒක මම දාන්න දැම්මේ නෑ මේක මේ මයික් එකට මේ දාන්න පුළුවන් මේ කවර දෙක ඊට අමතරව මේ දැන් එක මයික් එකක් මම මෙතන මේ යූස් කරනවා අනිත් මයික් එක මේ තියෙන මයික් දෙකක් පුළුවන් දැන් ඔය බ්ලොග් කරන කට්ටියන්ට නැත්නම් ඔය ඉන්ටර්වයුව කරන කට්ටියන්ට ක්ලාස් කරන කට්ටියන්ට ඒකට මේ අනිත් මයික් එක යූස් කරන්න පුළුවන් එකම මේ අර ඩිවයිස් එකට මේ මයික් දෙක පුළුවන් එතකොට මේ තව මයික් එකක් මං ගාව තියෙනවා ඒ මයික් එක මේක මයික් එක මට ඉස්සෙල්ලා පෙන්නුවාට මම බැලුවා ඒක හරියට මේ වෙලාව තිබුණේ නැහැ මෙන්න මෙහෙමයි මයික් එක තියෙන්නේ මේ වගේ මෙන්න මෙතන මේ තියෙන්නේ charge කරන මම ඒක පැහැදිලි කරන්න ඉස්සෙල්ලාම තව තියෙනවා මෙන්න මේ වගේ USB අර Bluetooth adapter එකක් තියෙන්නේ අන්න ඒ වගේ එකක් තියෙනවා මේකෙත් මේ USB port එකක් මෙතන තියෙන්නේ මෙතන type C cable එකක් support කරන්න පුළුවන් විදියට තියෙන්නේ මේක තියෙන්නේ දැන් USB එකකට මේක මේ ඇඩැප්ටර් එක අපේ මේ මේන් ඇඩැප්ටර් එක මම දැන් ෆෝන් එකට කනෙක්ට් කරලා තින්නේ ඒ නිසා මට ඒක පෙන්වන්න විදියක් නැහැ මම මුල් පාර පෙන්වුවානේ
අපිට පුළුවන් මේක iPhone එකට පුළුවන් ඊට පස්සේ Type C වලට මෙතන තියෙනවා මෙතන තුනක් තියෙනවා මම පෙන්නවා jack එක තියෙන එකටත් පුළුවන් Type C එකටත් පුළුවන් iPhone එකටත් පුළුවන් ඊට අමතරව USB එකක් තියෙනවනේ ඒකටත් පුළුවන් මේක තියෙනවා ඒ වගේ සෑහෙන්න මේ benefits තියෙනවා මේකේ ඊට අමතරව මෙන්න මේක මෙන්න මේ වගේ මේකේ තියෙන්නේ මෙන්න මේ තියෙන්නේ මේක ඇතුලේ තියෙන්නේ මේක ඇතුලේ තියෙන්නේ මෙන්න මේ වගේ කේබල් එක. මේක තමයි charging කේබල් එක. මේකෙත් USB එකයි මෙතන type C මේ port එක තියෙන්නේ. මෙන්න මේ mic එක මෙහෙම අරගෙන මේක charge කරන්න තියෙන්නේ මේ විදිහට. මෙතනට මේක ගාලා මේක USB port එක මේ වගේ adapter එකකට charge කරන්න තියෙන්නේ. ඊට පස්සේ device එකත් charge කරන්න පුළුවන්. ඒකත් මේ වගේම තමයි. මේ විදිහටමයි ඒකෙත් තියෙන්නේ. රයිට් ඊට පස්සේ මේකේ තව තියෙනවා අපි පෙන්නවා මෙහෙම තියෙන්නේ කැටලොග් එකකුත් තියෙනවා මේ තියෙන කැටලොග් එක අපි බලමු මොනවද ඒක කියලා තියෙන්නේ කියලා ඉන්ඩක්ෂන් පැහැදිලි කිරීම තියෙනවා ඊට අමතරව රූප සටහන් එක්කමයි තියෙන්නේ මේක විස්තර ටික මයික් එකේ විස්තර කිව්වොත් number 1 windproof net එක කියන්නේ මෙන්න මේක මම මේක පැහැදිලි කරන්නම් මොකද එතකොට ගන්න කෙනෙක්ට සෑහෙන අදහසක් ගන්න පුළුවන් windproof net එක කියන්නේ මෙන්න මේක ඊට අමතරව number 2 microphone indicator කියන්නේ මෙන්න මේ බල්බ් එක මෙන්න මේක දැන් ඔයාලට පේනවා ඇති මගේ මට පේන්නේ නැහැ මේක මෙන්න මෙතන බල්බ් එකක් බ්ලින්ක් වෙනවා කොළ පාට බල්බ් එකක් බ්ලින්ක් වෙනවා මුලින්ම මේක කනෙක්ට් කරන්න ඉස්සෙල්ලා ඒ කියන්නේ මේක ඇඩැප්ටර් එක ෆෝන් එකට හරි කොහේ හරි ඩිවයිස් එකකට මේ ඉන්සර්ට් කරලා ඉවරලා ඊට පස්සේ ඒක ඔන් කරලා ඉවරලා ඊට පස්සේ මෙතන මයික් එකෙන් මෙතන මේ පවර් බටන් එකෙන් මේක ඉන් කරලා පස්සේ මේ තියෙන කොළ පාටට මේ බ්ලින්ක් වෙන්නේ ඒක තමයි මේ ඉන්ඩිකේටර් කියන්නේ number 3 microphone charging port number 3 microphone charging port ඒ කියන්නේ මෙන්න මේක charging port එක මෙතන තියෙන එක number 4 microphone clip එක කියන්නේ මෙන්න මේක ඒක අපිට මෙන්න මේ වගේ ෂර්ට් එකකට මේව කරගන්න පුළුවන් මෙන්න මේව ක්ලිප් කරන්න පුළුවන් මේ වගේ මෙහෙම කරන එකක් තියෙන්නේ number 5 switch key number 5 switch key කියන්නේ මෙන්න මේක ඒ කියන්නේ power මේකෙන් තමයි power මෙතන තියෙන්නේ power එක number 6 charging port 6 මේ අනිත් ටික තියෙන්නේ මයික්‍රොෆෝන් එකේ ටික එච්චරයි තියෙන්නේ අනිත් ටික තියෙන්නේ මේන් ඩිවයිස් එකේ ටික ඒක මම මෙන්න මෙහෙම පෙන්නන්නම් මේක මට පෙන්වන්න විදියක් නැහැ මෙන්න මෙහෙම තමයි තියෙන්නේ මෙතන තියෙන්නේ මම මොකද ෆෝන් එකට කනෙක්ට් කරලා තියෙන්නේ මම මේක නිසා මට පෙන්වන්න බෑ ඒකෙත් තියෙනවා charging port එකක් තියෙනවා key number 7 ඒකෙත් මේ power එක තියෙනවා ඊට පස්සේ number 8 receiver indicator කියන්නේ මයික්‍රොෆෝන් එක අර මේන් ඩිවයිස් එකට කනෙක්ට් වුණාට පස්සේ ඒකෙත් මේ වගේ yellow color bulb එකක් බ්ලින්ක් වෙනවා ඒක තමයි receiver indicator කියන්නේ number 9 TRRS I don't know this meaning short form actually I don't have idea about that right number 9 වල තියෙන අර මේ අර ජැක් එකේ ඒක තමයි මේ කියන්නේ TRRS but I don't have idea about this short form anyone who know the meaning please comment the comment section number 10 type C interface number 10 right අතන තියෙන අර port 3කින් එකක් ගැන කතා කරන්නේ type C එක ඊට පස්සේ number 11 iPhone interface iPhone එකට එන පැත්ත ඒක කියන්නේ number 12 headphone jack number 12 headphone jack ඒකට වෙනම jack එකකුත් තියෙනවා මේ තියෙන්නේ මෙන්න මෙතන මේ පැත්තෙන් headphone එකට වෙන ඒ කියන්නේ මෙතන ඒකේ මේන් අර මෙන්න මේකේ තියෙනවා headphone එකට jack එකක් වෙනම තියෙනවා මෙන්න මෙතන තියෙන එක මේ පිටිපස්සෙන් තියෙන්නේ ওই ටික තමයි ප්‍රධාන වශයෙන් තියෙන්නේ ඊට පස්සේ මෙතන මේ mic දෙක එහෙම තියෙනවා how to use කියලා use කරන විදිය තියෙනවා ඒක මහා දෙයක් නෑ use කරන විදිය තියෙන්නේ
සරල දෙයක් තියෙන්නේ ෆෝන් එකට ක්ලිප් කරා ඒ කියන්නේ මේ ඉන්සර්ට් කරා මොන පැත්ත හරි තමන්ගේ type C නම් type C iPhone නම් iPhone side එකක් තියෙනවා jack එකක් නම් jack එක ප්‍රොකට් කරා එහෙම නැතුව මේ වගේ කම්පියුටර් එක නම් මෙන්න මේ මෙතන තියෙන මේ USB port එක ගහලා මේව කරන්න තියෙන්නේ ඊට පස්සේ එතන power on කරා ඊට පස්සේ mic එක ගහගත්තා mic එකේ power on කරා ඔච්චරයි වෙන කිසිම දෙයක් නැහැ bluetooth නැහැ device නැහැ install කරන්න නැහැ කිසිම දෙයක් නැහැ අති සරලයි කෙලිම පාවිච්චි කරන්න තියෙන how to use කියන එක ඉතින් අද යන ඉංග්‍රීසි වලින් තියෙනවා ඒක වැඩක් නැහැ about the ඒක ඒවත් වැඩක් නැහැ packing list එකේ microphone packing list එක microphone transmitter receiver type C charging cable user manual ඔච්චරයි තියෙන්නේ ඔය වගේ ටිකක් තමයි තියෙන්නේ wireless microphone එකක් user manual මෙන්න මේක තමයි මේ අපි අද review කරේ මේ මෙන්න මේ වයර්ලස් මයික්‍රොෆෝන් එක තමයි අපි අද රිවිව් කරේ මේකේ වයර්ලස් ලැවේලියා මයික්‍රොෆෝන් මේක චාර්ජ් කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ මේකට එනවා මයික් දෙකකුයි මේන් ඩිවයිස් එක මේක තමයි කනෙක්ට් කරන්න තියෙන්නේ Bluetooth මේ මොනවාද ලයිව් මේවට ඔක්කොම වලට පාවිච්චි කරනම ලොක් කරන කට්ටියන්ට ඊට අමතරව highly sensitive 20 meters වලට මේක සපෝට් කරනවා කියලා තියෙනවා ඒ වගේ තමයි මේක තියෙන්නේ ඔයාලා මේ පැත්තේ තියෙන ප්ලග් ඉන් ප්ලේ ඒ ටිකම තමයි තියෙන්නේ මේක ඇත්තටම හොඳ ප්‍රොඩක්ට් එකක් මේක හොඳට තමයි ඔය vlog කරන කට්ටියන් සියලු දෙනාට පාවිච්චි කරන්න පුළුවන් quality device එකක් සාධාරණ මුදලකට ගන්න පුළුවන් කමෙන්ට් එකක් දාන්න මැසේජ් එකක් දාන්න ඕන කට්ටිය ඉන්නවනම් කමෙන්ට් එකක් දාන්න අපි ඒක බලමු රයිට් අද වීඩියෝ එකෙන් මම කරේ මේ මයික්‍රොෆෝන් එකේ අන්බොක්සිං වීඩියෝ එකක් මේ ගැන තව කෙනෙක්ගේ අදහස් තියෙනවා මීට වඩා මේ වගේ තවත් ඩිවයිස් ගැන අදහසක් තියෙනවා නම් මේ කමෙන්ට් කරන්න ඒට අමතරව මේක බලන්න ෂෙයා කරන්න channel එක subscribe කරන්න තව මයික්‍රොෆෝන් එකක් එනවා මම ඒක ආවට පස්සේ ඒකෙත් මේ වගේ රිවිව් එකක් කරන්නම් රයිට් එච්චරයි එහෙනම් thank you ගිහිල්ලා එන්න ජය වේවා